Hello children, how are you? Today I'm going to teach you very interesting lesson. හොඳයි දුවපුතේ. අද මම බලාපොරොත්තු වෙන වලට කියලා දෙන්නේ තාම වැදගත් පාඩමක්. ඒ තමයි කොහොමද අපි ඉන්නවා තියෙනවා කියලා කියන්නේ. අතරම මම මුලින්ම පැහැදිලි කළ යුතුයි මේ පාඩම මම බලාපොරොත්තු වෙනවා 3 4 5. එහෙම නැත්නම් 6 වසර වුණත් කමන්නේ ඉන්න දුවලා පුතාලට. ඊටාම වැදගත් වේ දුවපුතේ මේ පාඩම. කොහොමද අපි ඉන්නවා තියෙනවා කියන අදහසින් වාක්‍යයක් නිර්මාණය කරන්න කියන එක. ඇත්තරම මේ පාඩමේදී මා බලාපොරොත්තු වෙනවා grade 3 4 5 වගේ ඉන්න දුවලා පුතාලාට වැදගත් වෙන ඔය classroom language නැත්නම් පන්ති කාමරයේදී වාර්තා කරන්න අවශ්‍ය වෙන වැදගත් වෙන වචන කීපයකුත් හඳුන්වලා දෙන්න. ඒ නිසා මම මේ පාඩමේදී යොදාගෙන තියෙන වචන ගොඩක් දුරට පන්ති කාමරය සහ පාසල් පරිසරය ඇසුරු කරගෙනයි මේ වාක්‍යෙට යොදාගෙන තියෙන්නේ. මොකද මගේ පාඩම් වල හැම විටම යම්කිසි අරමුණක් ඇතුවයි මම මේ පාඩම් නිර්මාණය කරන්නේ. එතකොට 3 4 5 දුවල පුතාලට උනත් 6 වසරට දුවල පුතාලටත් වැදගත් වෙයි කියලා කිව්වේ ඒකයි. මේ බොහෝ දුරට මම මෙහිදී උත්සුක වෙන්නේ ඉන්නවා තියෙනවා කියන අදහස ප්‍රකාශ කරන අතරතුරම ඔබට පන්ති කාමරයේදී නැත්නම් පාසල් පරිසරයේ හම්බෙන වචන ඉදිරිපත් කරන්න. හොඳයි අපි පාඩමට අවධානය යොමු කරමු. දෙපුතේ මගේ පාඩම අද there is කියලා කියන්නේ දෙපුතේ ඉන්නවා තියෙනවා කියන්නේ. හැබැයි මතක තියාගන්න ඕන ඉන්නවා තියෙනවා කියන අදහසින් there is භාවිතා කරන්නේ මේ වාක්‍ය රටාව ඒක වචන වාක්‍ය රටාවක් වෙනවා. ඒක රචනය කියන එක මම හිතනවා ඔයගොල්ලෝ දන්නවා දුවල පුතාලා. කොහොම වුණත් මගේ පාඩම් වලදී මම මේවා හඳුන්වා දෙනවා වරින් වර. දැනට දුවේ පුතේ there is කියලා කියන්නේ ඉන්නවා තියෙනවා කියන අදහස් දෙකම තියෙනවා කියන එක හොඳට මතක තියාගන්න. ඉන්නවා කියන්න නම් පණ තියෙන කෙනෙක් වෙන්න ඕන. ඉන්නවා කියන්න නම් පණ තියෙන කෙනෙක් වෙන්න ඕන. තියෙනවා කියන්න නම් පණ නැති දෙයක් වෙන්න ඕන. ඒ කියන්නේ දෙයක් උදාහරණයක් වශයෙන් ඉන්නවා කියන්න නම් බල්ලෙක් ඉන්නවා. බල්ලා කියන්නේ dog. පූසෙක් ඉන්නවා. පූසා කියන්නේ cat. එතකොට තියෙනවා කියන්න නම් පොතක් තියෙනවා. පොතට කියන්නේ book. ඉරේසර් එකක් තියෙනවා. නැත්නම් මකන කෑල්ලක් තියෙනවා. මකන කෑල්ලට කියන්නේ ඉරේසර්. ඉතින් මේ ආදි වශයෙන් අපි ලොකුවට මගේ ඉදිරි පාඩම් වලදී මා ඉදිරිපත් කරනවා. දුවේ පුතේ අද පාඩම හොඳට මතක තියාගන්න. there is විතරයි මම කියලා දෙන්නේ. මේකේ අදහස් දෙකක් තියෙනවා. මේ අදහස් දෙක එකක් ඉන්නවා අනික තියෙනවා. පණ තියෙන කෙනෙක් ගැන කතා කරනකොට ඉන්නවා. පණ නැති දෙයක් පිළිබඳව කතා කරනකොට තියෙනවා. හොඳයි දුවේ පුතේ අපි බලමු. බලන්න there is a table. there is a table. මේසයක් තියෙනවා. මේසයක් තියෙනවා. there is a chair. පුටුවක් තියෙනවා. there is a chair. there is a book. පොතක් තියෙනවා. there is a book. there is a pen. පෑනක් තියෙනවා. pen කියලා කියන්නේ පෑන. there is a pencil. පැන්සලක් තියෙනවා. පැන්සලක් තියෙනවා. ඉන්නවා කියන්න බෑ තියෙනවා. පණ නැති දේවල්. ඒ වගේම there is a ruler. ruler කියලා කියන්නේ අඩි කෝදුවක් තියෙනවා. there is a ruler. there's a duster. duster එක ඔබට මතකයි කළු ලෑල්ල ක්ලීන් කරන්න වලට duster එක පාවිච්චි කරන්න වෙනවා. නැත්නම් white board එකේ eraser කියලා වෙනම කොටසක් තියෙනවා. duster එකකුත් සමහර පාසල් වල තියෙනවා අපි දැකලා තියෙනවා. there is a calendar. පන්ති කාමරේ තිබෙනවා නේද? calendar එක තියෙනවා නේද දුවේ පුතේ? there is a calendar. calendar එකක් තියෙනවා. මේ there is කියන එකෙන් තමයි පුතේ තියෙනවා කියන අදහස ගන්න අපි. තියෙන්නේ කුමක්ද? a table. මේසයක්. a chair. පුටුවක්. a book.
පොතක්. මේ ආදී වශයෙන් අවශ්‍ය වචනේ ඊට එකතු කරන්නයි ඕන වෙන්නේ. right ඊගා වචනේ බලමු. there is a broom. broom කියලා කියන්නේ කොස්ස. broom කියන්නේ කොස්ස. a broom කොස්සක්. එතකොට there is a broom කොස්සක් තියෙනවා. there is a window. there is a window ජනේලයක් තියෙනවා. window කියන්නේ ජනේලය. window කියන්නේ ජනේලය. a window කියන්නේ ජනේලයක්. ජනේලයක්. there is a window ජනේලයක් තියෙනවා. අපිට තවත් වාක්‍ය කීපයක් මම හඳුන්වා දෙනවා. බලන්න මේ හැම එකක්ම ඔබට පන්ති කාමරයේ සහ පාසල් පරිසරයේ තුල දකින්න තියෙන දේවල්. දැන් කැලෙන්ඩර් වගේ ඔබේ ගෙදරක් තියෙනවා. You can see it in your home, right? Next sentence, there is a door. දොරක් තියෙනවා. ඔබේ පන්ති කාමරයේ දොරක් තියෙනවා. පාසලේ දොරවල් තියෙනවා. නේද? ගෙදරක් දොරවල් තියෙනවා. ඉතින් මේ හඳුන්වලා දෙන්නේ ඔබට ඒ වචන හඳුන්වා දීම මගේ එක අරමුණක් වෙනවා. එතකොට door කියන්නේ දොර, a door කියන්නේ දොරක්, there is a door කියන්නේ දොරක් තියෙනවා. there is a whiteboard. whiteboard කියන්නේ සුදු පැහැති board එක. ඔබේ පන්ති කාමරේ තියෙනවා. a whiteboard වෙනකොට සුදු පැහැති board එකක් වෙනවා. there is a whiteboard. whiteboard එකක් තියෙනවා. playground. playground. playground කියන්නේ ක්‍රීඩා පිට්ටනිය. playground කියන්නේ ක්‍රීඩා පිට්ටනිය. එතකොට මේ ක්‍රීඩා පිට්ටනිය කියන මෙතනේ පදය ක්‍රීඩා පිට්ටනිය. එතකොට a playground ක්‍රීඩා පිට්ටනියක් වෙනවා. ක්‍රීඩා පිට්ටනියක් වෙනවා. එතකොට there is a playground ක්‍රීඩා පිට්ටනියක් තියෙනවා. බලන්න bookshelf පොත් රාක්කය. bookshelf මෙතන තියෙනවා bookshelf කියලා පදයක්. book කියන්නේ පොත, shelf කියන්නේ රාක්කය, bookshelf කියන්නේ පොත් රාක්කය. a bookshelf පොත් රාක්කයක්. there is a bookshelf පොත් රාක්කයක් තියෙනවා. ඊළඟට බලන්න fan ඔබ දැකලා තියෙනවා. මේ fan එක ඔබ දැකලා තියෙනවා. fan ගෙදර තියෙනවා. fan එක දැකලා තියෙනවා ඔබ. fan ඔබේ ගෙදරක් තියෙනවා. පාසලෙත් තියෙනවා. එතකොට fan there is a fan එකක් තියෙනවා. බලන්න එතන teacher's table. teacher's table කියන්නේ ගුරු මේසය. a teacher's table ගුරු මේසයක්. there is a teacher's table ගුරු මේසයක් තියෙනවා. කොහොමද ඉතින් අපි තියෙනවා කියන අදහසයි දුවේ පුතේ ඉස්සරම යදාගන්නේ. තියෙනවා කියන අදහසයි ඉස්සරම යදාගන්නේ. හොඳයි අපි ඊගාවට යමු. pencil box pencil පෙට්ටිය. pencil box pencil පෙට්ටිය කියන අදහස pencil box pencil පෙට්ටිය. එතකොට there is a pencil box pencil පෙට්ටියක් තියෙනවා. dustbin කියන්නේ කැලි කසල ඉවත දාන බඳුන ඔබේ පන්ති කාමරයේ තිබෙනවා නේද? ඔබ දැකලා තිබෙනවා. එහෙනම් there is a dustbin කියන්නේ ඉවත දාන බඳුනක් තිබෙනවා. ඉවතලන දාන බඳුනක් තිබෙනවා. desk එක a desk එකක්. there is a desk එකක් තියෙනවා. there is a clock කියලා කියන්නේ පුතේ බිත්තියේ එල්ලලා තිබෙන ඔරලෝසුව. ලොකු ඔරලෝසුව බල දැකලා තියෙනවා. බිත්තියේ එල්ලලා තිබෙන ඔරලෝසුව. there is a clock ඔරලෝසුවක් තියෙනවා කියලායි අදහස වෙන්නේ. there is a first aid box. the first aid box කියලා කියන්නේ ප්‍රථම ආධාර පෙට්ටිය. එතකොට a first aid box කියලා කියන්නේ ප්‍රථම ආධාර පෙට්ටියක් කියන අදහස එන්නේ. එතකොට සම්පූර්ණ වාක්‍යයක් වෙනවා නම් there is a first aid box එකක් තියෙන නැත්නම් ප්‍රථම ආධාර පෙට්ටියක් තියෙනවා කියන අදහස. ඊළඟට there is a record book. එතකොට record book කියලා කියන්නේ වාර්තා පොත. a record book වාර්තා පොතක්. හැබැයි there is a record book කියනකොට වාර්තා පොතක් තියෙනවා කියන අදහසයි. ඇයි දුවේ පුතේ මෙතන තියෙනවා කියලා හැදෙන්නේ? පුතේ මේ හැම එකක්ම inanimate පණ නැති inanimate
මේවා things කියන්නේ අයිති වෙන්නේ දේවල් ගණයට අයිති වෙන්නේ මේවට පණ නැහැ. ඒ නිසා පණ නැති ඒවට ඉන්නව නෙවෙයි තියෙනවා. ඒ නිසා වාක්‍ය පටන් ගත යුත්තේ there is වලින් පමණයි. there is වලින් පමණයි වාක්‍ය පටන් ගත යුත්තේ. there is වලට පස්සේ ඔබට තියෙන දේ හරි n හරි පාවිච්චි කළ යුතුයි. ඒ වෙනම පාඩමක් දැනට පාවිච්චි කරලා මෙන්න මේ වචන ඉතිරි වචන පාවිච්චි කරලා වාක්‍ය නිර්මාණය කරන්න 3 4 5 වසර දරුවෝ පුරුදු වෙන්න ඉතා වැදගත් වෙයි ඔබට හොඳ වාක්‍ය රටා ඉගෙනගෙන හොඳ වාක්‍ය ලොකු වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන් වෙයි. හොඳයි දුවේ පුතේ මෙතනදී මා සාකච්ඡා කරේ තියෙනවා කියන අදහසින්. එහෙමනම් මම දැන් සූදානම් මේ දුවල පුතාලට තියෙනවා කියන අදහසින් වාක්‍ය නිර්මාණය කරන ආකාරයක් පැහැදිලි කරලා දෙන්න. මොකද there is වල තියෙන අදහස් දෙක ඉන්නවා තියෙනවා. අද මේ පාඩමේදී කතා කරන්නේ එක දෙයක් පිළිබඳව විතරයි. හොඳට ඒක මතක තියාගන්න. එක දෙයක් පිළිබඳව විතරයි මම මේ වගේම පාඩමක් හදලා ඔයාලට ඉදිරිපත් කරනවා. ඒක බලන්න. ඒකෙන් ගොඩක් දේවල් කොහොමද තියෙන්නේ කියන අදහස පෙන්වලා දෙනවා. හොඳයි දුවේ පුතේ මෙන්න මම ඊගාට ඔබට ඉදිරිපත් කරනවා තියෙනවා නෙමෙයි ඉන්නවා කියන අදහස. දැන් අපි තියෙනවා කියලා සාකච්ඡා කරේ. මෙන්න ඉන්නවා කියන අදහස. There is a principle. Principle කියන්නේ කාටද? කාටද? විදුහල්පතිතුමා. එතකොට a principle විදුහල්පතිතුමෙක්. There is a principle කියනකොට විදුහල්පතිතුමෙක් ඉන්නවා. There is a teacher ගුරුතුමියක් හෝ ගුරුතුමෙක් ඉන්නවා. ගුරුවරයෙක් ඉන්නවා කියන අදහස. There is a pupil pupil කියන්නේ දුවේ පුතේ ශිෂ්‍යයාට. එතකොට a pupil ශිෂ්‍යයෙක්. There is a pupil ශිෂ්‍යයෙක් ඉන්නවා. ඊළඟට බලන්න student කියන්නේ පුතේ pupil තමයි. ඒ කියන්නේ student කියන්නේ ශිෂ්‍යයෙක්. pupil කියන්නේ ශිෂ්‍යයෙක්. එතකොට student කියන්නේ ශිෂ්‍යයා. a student ශිෂ්‍යයෙක්. there is a student ශිෂ්‍යයෙක් ඉන්නවා. හොඳට මතක තියාගන්න. දැන් අපි කියන්නේ නෑ ශිෂ්‍යයෙක් තියෙනවා කියලා කියන්නේ නෑ ශිෂ්‍යයෙක් ඉන්නවා කියලායි කියන්නේ. ඊළාට librarian ඔබේ පාසලේ ඉන්නවා librarian. library යනවනේ ඔබ. library කියන්නේ පුස්තකාලය. පුස්තකාලය අධිපතිට අපි කියනවා පුස්තකාලය අධිපතිට කියනවා librarian කියලා ඉංග්‍රීසියෙන්. තුන වසර පොතේ තියෙනවා මේවා. librarian කියනවා පුස්තකාලය අධිපති. there is a librarian පුස්තකාලය අධිපති කෙනෙක් ඉන්නවා. clerk කියන්නේ ලිපිකරු. a clerk ලිපිකරුවෙක්. there is a clerk ලිපිකරුවෙක් ඉන්නවා. security guard කියලා කියන්නේ ආරක්ෂක නිලධාරියා. a security guard කියලා කියන්නේ ආරක්ෂක නිලධාරියෙක්. there is a security guard කියලා කියන්නේ ආරක්ෂක නිලධාරියෙක් ඉන්නවා. එතන බලන්න. there is a dog. dog කලින් තවත් වාක්‍යයක් තියෙනවා monk ඔබේ පාසලේ සමහර විට ඇති. හැබැයි පන්සලේ තමයි monk ඉන්නේ. monk කියන්නේ හාමුදුරුවන්ට. there is a monk හාමුදුරු කෙනෙක් ඉන්නවා. ඉතින් ඔබ මේ වචන පාඩම් කරන්න ඕන දුවේ පුතේ monk monk හාමුදුරුවෝ කියලා පාඩම් කර ගන්නත් ඕනි. එතකොට ඊගාවට dog බල්ලා a dog බල්ලෙක්. there is a dog බල්ලෙක් ඉන්නවා. ඊගාට cat පූසා a cat පූසෙක්. there is a cat පූසෙක් ඉන්නවා. parrot ලස්සන පක්ෂි නේද? with a red beak රතු පාට කොටක් සහිත කවුද? parrot ගිරවා. එතකොට a parrot ගිරවෙක්. that's a parrot ගිරවෙක් ඉන්නවා. ඊගාවට girl ගැහණු ළමයා. ගැහණු ළමයා girl කියන්නේ a girl ගැහණු ළමයෙක්. there is a girl ගැහණු ළමයෙක් ඉන්නවා. තවත් උදාහරණ කිහිපයක් අපි බලමු. there is a boy පිරිමි ළමයෙක් ඉන්නවා. there is a man මිනිසෙක් ඉන්නවා. man කියන්නේ මිනිසට. cock කියන්නේ කුකුලට. there is a cock කුකුලෙක් ඉන්නවා. hen කියලා කියන්නේ කිකිලියට. කුකුලගේ female සතා ගැහණු සතා. hen කියන්නේ කිකිලිය. there is a hen කිකිලියක් ඉන්නවා. peacock මොනරා. there is a peacock මොනරෙක් ඉන්නවා. mason පෙදරේරුවා දන්නවා ඔබ? මේසන් වැඩ කරන පුජ්‍යල අපේ ගෙවල් හදන්නේ, ගෙදර බිත්ති බඳින්නේ, ගේ කපරාදු කරන්නේ මේසන් බාසුන් නැහැ නේද? ඒතකොට දැස මේසන් බාස් කෙනෙක් ඉන්නවා. සිංගර් කියන්නේ ගායකයා.
singer කියන්නේ ගායකයා. එතකොට there is a singer ගායකයෙක් ඉන්නවා. dancer කියන්නේ නැට්ටුවා නැත්නම් නටන කෙනා. එතකොට there is a dancer නටන කෙනෙක් ඉන්නවා. නැට්ටුවෙක් ඉන්නවා. player ක්‍රීඩකයා. ක්‍රීඩකයෙක් ඉන්නවා. there's a player. rat මීයා a rat මීයෙක්. there's a rat මීයෙක් ඉන්නවා. farmer ගොවියා there's a farmer ගොවියෙක් ඉන්නවා. bird කුරුල්ලා there's a bird කුරුල්ලෙක් ඉන්නවා. cow එළදෙන there's a cow එළදෙනක් ඉන්නවා. mason පෙදරේරුවා අපිට හම්බුණා නේද පෙදරේරුවා කමන්නේ there's a mason පෙදරේරුවෙක් ඉන්නවා. හොඳයි දුවේ මේ ඉන්නවත් කියන අදහසින් වාක්‍ය මම ඉදිරිපත් කරේ. මුලින් ඔබට කියලා දුන්නා තියෙනවා කියන්න. දැන් මා කියලා දුන්නා ඉන්නවා කියන්න. එහෙනම් මොකක්ද අපේ වාක්‍ය රටාව? හොඳට මතක තියාගන්න. කවුරු හිටියත් කවුරු තිබ්බත් අපි පටන් ගන්නේ there is වලින්. හැබැයි මෙතන ගොඩක් අය අඟවන්න බෑ. එක කෙනයි කියන්න පුළුවන් එක දෙයයි. එක පුටුවයි තියෙන්න පුළුවන් there is තියෙන. එතකොට එක පූසා ඉන්න පුළුවන් there is a cat. හැබැයි පූස ගොඩක් ඉන්නවා පුටු ගොඩක් තියෙනවා කියන්න නන්දුවේ පුතේ බහුවචන වාක්‍ය රටාවකට යන්න වෙනවා. එහෙනම් මගේ ඊගාව පාඩමේදී මම මේ පාඩම විදිහටම ඔබට හදලා ඉදිරිපත් කරනවා ලස්සනට කොහොමද අපි ඉංග්‍රීසියෙන් ඉන්නවා තියෙනවා කියලා එක්කෙනෙකුට වඩා වැඩි ප්‍රමාණයක් ගැන කතා කරන්න. එහෙනම් මේ පාඩමේදී there is there are වාක්‍ය රටාව භාවිතා කරලා මෙදුවල පුතාට මම කියලා දුන්නේ ඉන්නවා තියෙනවා කියලා කොහොමද කියන්නේ කියලා. ඒ වගේම මතක තියාගන්න පාසලේදී ඔබට භාවිතා කරන්න සිදුවෙන ගොඩක් වචන පිළිබඳව සර් අවධානය යොමු කරලා තමයි මේ පාඩම ඔබට ඉදිරිපත් කළේ. හොඳයි. එහෙනම් thank you very much for listening to me, watching my videos. So ඉතින් දුවේ පුතේ මේ පාඩම් ඔබ නරඹන අතරතුර like එකක් දාන්න, ඒ වගේම subscribe කරලා තියාගන්න. මගේ videos ඔබට එසැනින් ලබා ගන්න පුළුවන්. Have a nice day.